මංචියෙක් පොතක් ව්‍යාපෘතියට පොතක් පරිත්‍යාග කරන්න අමතන්න 2:41:61:66 මහින්ද රාජපක්ෂ මහත්මයා මම කල්පනා කරන්නේ මෙච්චර අතුරු අන්තරාවන් තියාගෙන මොකටද මේ හාදය දඟලන්නේ හේතු දෙකක් තියෙනවා ඒගොල්ලෝ එකක් නාමල් තොටුන්න දෙක නඩු දැන් මහින්ද රාජපක්ෂ මහත්මයා මන්ද කද කියලා තියෙනවා නඩු හින්දා නෙවෙයිලු ආවි කියපු නිසාම සුවර් ඒක හින්දා තමයි ආ එනිසා මේ පෞද්ගලික වමනාවක් කරුවෙන් තමයි මේ දේශපාලක මන්ත්‍රණය දියත් කරේ දැන් රනිල් වික්‍රමසිංහ නා ප්‍රජාතන්ත්‍රවාදයේ හොරම මුර දේවතාව වෙන්නේ රනිල් වික්‍රමසිංහ ප්‍රජාතන්ත්‍රවාදයේ මොන මූලධර්මද ආරක්ෂා කරේ සිංගප්පූරු කිව්සුම අත්සන්කල තමයි කිව්සුම පාර්ලිමේන්තුව දැම්මේ සිකුරාදා කිව්සුම හම්බන්තොට විකිණීමේ කිව්සුම පාර්ලිමේන්තුව දැම්මා සෙනසුරාදා අත්සන්කරන දිනලා කරනවා චීනත් එක්ක ප්‍රජාතන්ත්‍රවාදයේ මූලධර්ම ඉදා රනිල්ට මතක්ුනේ නේ ත්‍රිකුණමල තෙල් ටැංකිය සංකීර්ණි තෙල් ටැංකිය 16ක් තෙල් සංස්ථාවට පවර ත්‍රිකුණමල තෙල් ටැංකිය 16 අපේ නැගෙනහිර පළාතේ බෙදෙන තෙල් ටික කියන දකුණට නෙවෙයි ඒ පළාතවල බෙදුවා අවුරුද්දකට තෙල් සංස්ථාවට ලාභයි කෝටි 120ක් තෙල් ලැබෙකදම ගබඩා ටික ගන්න කියලා කැබිනට් මණ්ඩලය අනුමත කරා රනිල් වික්‍රමසිංහ දැම්මා අනුමත කරපු කැබිනට් පත්‍රිකාව අහෝසි කිරීම කියන එක සර් රනිල් වික්‍රමසිංහ ආර්ථිකයේ මූලධර්ම අසුරේ ප්‍රජාතන්ත්‍රවාදය අනුව නෙවෙයි පාර්ලිමේන්තුවේ ප්‍රජාතන්ත්‍රවාදය කටයුතු කරා පාර්ලිමේන්තුවේ රනිල් වික්‍රමසිංහට විනෝද සමය වුණා පාර්ලිමේන්තුවේ උදේ එනවා ගීතා කුමාරසිංහට මොනෝහරි කියනවා ගීතව උස ගන්නවා ජොලියක් ගන්න එළියට එනවා එතෙන් අද කතා කරන පාර්ලිමේන්තු මූලධර්ම ගැන පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය ගැන වගවීම පිළිබඳ ප්‍රශ්න අගමැතිවරයා පාර්ලිමේන්තුවට ඉටු කරන්නේ නැහැ එයා අද පාර්ලිමේන්තු මුරදාවතාව වෙන්නේ නෝ ඉතින් රනිල් වික්‍රමසිංහ ප්‍රජාතන්ත්‍රවාදයේ හොරමුර දේවතාව පක්ෂ ප්‍රජාතන්ත්‍රවාදය හදන්න බැරි නායක රටේ ප්‍රජාතන්ත්‍රවාදය හදයි ඒ නිසා රනිල් වික්‍රමසිංහ මේ වෙලාවේ රංගපාමින් තිබෙන කපිට නරියගේ භූමිකාව